ආයිබෝවන් No Family Kitchen YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් අදත් පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ ගෙදෙද්දි පාන් පිටි බේකින් පවුඩර් ටිකකුයි පාවිච්චි කරලා හරිම චූටි වෙලාවකදී කොහොමද රසට මේ ස්නැක් එක හදාගන්නේ කියලා. ඇත්තටම මේක මාරම රසයි. ඉතින් මගේ මේ වීඩියෝ බලන අලුත් කෙනෙක් නම් ඔයා subscribe කරලා මාත් එක්ක දිගටම රැඳෙන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් බලමු මේ වැඩේ එක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන පාන් පිටි ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. මම ඒකට ඉස්සෙල්ලාම බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නේ සීනි තේ හැන්දක් මම එකතු කරගත්තා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳි භාගයක්, පොල් තෙල් තේ හැඳි දෙකකුත් මම එකතු කරගන්නවා. දැන් අපිට ඕන වෙනවා පොඩිවට කපාගත්ත බීලුණු, ඒ වගේම මිරිස් ටිකක්, කරපිංචා ටිකක්. මම ඒ ටිකත් මෙන්න මේ විදිහට පිටියකටම එකතු කරගන්නවා. ඉතින් අම්මිරිස් වෙනුවට ඔයාලට කැමති නම් කොච්චි නයි මිරිස් වගේ දේවලුත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේක හොඳට හැන්දෙන් ටිකක් කවලම් කරගමු. අපිට පුළුවන් දැන් මේකට වතුර ටික ටික එකතු කරගන්න. සාමාන්‍ය ඇල් වතුර තමයි මම මෙතෙන්දි පාවිච්චි කරන්නේ. දැන් අපි මේක හොඳට අතින් අනාගමු. සාමාන්‍යයෙන් මේක අතේ ඇලෙන පදමේ ඩෝ එකක් තමයි අපි හදා ගන්න ඕනේ. අපි වතුර ටික ටික එකතු කරලා මේක හොඳට දැන් අනා ගන්න ඕනේ මෙන්න මේ විදිහට. මේ තියෙන හදාගත්ත ඩෝ එක අපි දැන් මේක විනාඩි 5ක් විතර මේ වගේ පියනකින් වහලා චුට්ටක් තියාගමු. ඉතින් විනාඩි 5කට පස්සේ පැතලි මතු පිටකට මම පිටි ටිකක් මේ විදිහට තියාගෙන අපි හදාගත්ත ඩෝ එක උඩින් තියාගන්නවා. ඒකටත් මම පිටි ටිකක් කියා ගන්නවා. දැන් අපිට පුළුවන් රෝලින් පින් එකකින් හරි බෝතලයකින් හරි මේ ඩෝ එක තුනී කරගන්න. ඉතින් මෙතින්දි තුනී කරගද්දි සෙන්ටිමීටරයක් විතර උස තියෙන විදිහට තමයි අපි මේ ඩෝ එක තුනී කරගන්න ඕනේ. මම ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ මට්ටමට. අපිට දැන් පුළුවන් මේක පොඩි රවුම් වලට කපා ගන්න. මම මෙන්න මේ වගේ පොඩි වීදුරුවකින් තමයි රවුම් ටික කපා ගත්තේ. අපි දැන් මේ ටික වෙන් කරගමු. මම ගත්ත පාන් පිටි ග්‍රෑම් 250යි මම මේ වගේ රවුම් 15ක් කපා ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් තෙල් එකක් රත් වෙන්න තියලා අපි කපාගත්ත රවුම් ටික තෙල් එකේ බැද ගන්න. ඉතින් මෙතන තෙල් එක බැදගද්දී ඔයාලා ගොඩක් වෙලාවට ගින්දර ගොඩාක් වැඩි කරගන්න එපා. සාමාන්‍ය මද ගින්දරේ මේක බැද ගන්න. මොකද නැත්තම් මේකේ මැද අමු වෙන්න පුළුවන්. ඉතින් මේක හදන්න ඕන කරන දේවල් ඔක්කොම මම description box එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ මෙන්න මේ වගේ. මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා හොඳයි කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දෙන්නත් අමතක කරන්න එපා. තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරන් ඔයාලා හම්බ වෙන්න එන්න. සුබ දවසක් ඔයාලා හැමෝටම.